What's up guys? කට්ටිය මොකද වෙන්නේ? Welcome back to Civic Garage. අද මම ආවේ අලුත් කාර් එකක් අරගෙන. තව අලුත් කාර් එකක්, අලුත් ප්‍රොජෙක්ට් එකක්. දැන් ප්‍රොජෙක්ට් වැඩි මොනවා කරන්නද කාස් වල ඩිටෙක්ට් වුණාට පස්සේ ඒව තමයි. ඉතින් වැඩි කතන්දර ඕනේ නැහැ මම කායක මුලින් පෙන්නන්නම්. EK1 Honda Civic. ඔයගොල්ලෝ දන්නවා EK වට පස්සේ මේ කායක මරන්න, ඒ කියන්නේ මැරෙන්න ගියපු කාර් එකක්. ඒ කියන්නේ රකින් යාඩ් එකෙන් තමයි මම ගත්තේ. රකින් යාස් වලට මිනිස්සු වාහන දාන්නේ. වාහනේ පවුනාට පස්සේ එන්ජින් සීස් වුණාට පස්සේ හදන්න වේදම් වැඩි. එක්ක වාහනේ හැප්පුණාට පස්සේ රකින් යාඩ් වලට දානවා. මේක එන්ජින් එක සීස් ක්‍රෑන්ක් එක රොටේට් වෙන එකක් අධ්‍යයන අඩු ගානේ. මේක අග මම දැක රකින් යාඩ් එකේ ඇවිල්ලා තියෙනවා. මේක ආයක චප්ප චූස් කරන්න ගෙන ආපු කාර් එකක්. මම ඉතින් ගිහිල්ලා ඉල්ලුවා. මේකවල මුලින් කැමති වුණේ නැහැ. ඊට පස්සේ පොඩි ෂේප් එකක් දාලා ඉල්ල ගත්තා. කියන්නේ ඒගොල්ලෝ ගෙන ආපු ගානට අපිට වැඩි ගානකට මේක මං ආසොනේ තමයි මේක EK එකක් වෙන හේතු නෑ. EK එකක් කිව්වට පස්සේ ඉතින් මේක ඉස්සර එක්තර ගණන් නෑ. මෙහෙ දැන් පොඩ්ඩක් ගණන්. අනිත් මේක මැනුවල්. අනිත් මේ EK1 එකේ රියර් ඩිස්ක් බ්‍රේක් තියෙනවා. සන්රූෆ් තියෙනවා. කලන්ස්ටන් හොඳට මවුල්. බොඩි එක ආයකේ පේන්ට් එක අවුල්. ඔයගලන්ට පේනවා මම දානවා වීඩියෝස් ටික. හොඳ රියර් ඩිස්ක් බ්‍රේක් මම EK1 එකේ දැකලා නෑ. රියර් ඩිස්ක් බ්‍රේක් තියෙනවා. එක්ක කවුරු හරි ස්වැප් කරලා නැත්නම් මම දන්නේ නැති මොකක් හරි මොඩල් එක. and sunroof තියෙනවා. අලුත් එන්ජින් එකක් ගෙනාවා මම මේ එපිසෝඩ් එක පටන් ගන්න කලින්. දැන් මේ කායක් ගානලා දැන් මාසයකට මාසුමාන 3ක් විතර. ඒත් මම එපිසෝඩ් එකක් දැම්මේ නැහැ. අලුත් එන්ජින් එකක් ගෙනන් හිටියා. මේ එන්ජින් එක මම පෙන්නන්නම්. මේ එන්ජින් එක සීස් D16Y4 තමයි මේ එන්ජින් එක. කොහෙන්ද මේක අරින්න හදන්නේ? මේ තියෙන එන්ජින් එක මේක සීස් වෙලා තියෙන්නේ. manual gearbox එක අලුත් එන්ජින් එක automatic gearbox එක මම ගත්තේ අඩුවට. එහා පැත්තේ තියෙනවා මම ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන අලුත් එන්ජින් එක තියෙනවා කාගේ හැවටේ තියෙනවා. ඉතින් අද එපිසෝඩ් එකේ මම ඔයාලන්ට පෙන්වන්න යන්නේ කොහොමද මේ එන්ජින් එක ස්ටෙප් බයි ස්ටෙප් හරියට ගලව ගන්න කායකින් කියලා. ලොකුම චැලෙන්ජ් එක තමයි කායක ගරාජ් ඇතුළට ගන්න බෑ. අපිට අද මෙතුලේ නම් තමයි වැඩේ කරන්න වෙන්නේ. අලුත් ටූල්ස් ප්‍රමාණකින් මගේ එන්ජින් ෆ්‍රේම් එක තියෙනවා. කාක තියෙන මෙතුලේ. ඉතින් මෙතුලේ ඉඳන් අපි අද වැඩේ කරන්න යන්නේ. මම ඔයාලන්ට පෙන්නන්න ස්ටෙප් බයි ස්ටෙප් කොහොමද එන්ජින් එක කායකින් ගලව ගන්න කියලා. ඊළඟ එපිසෝඩ් එකේ අපි එන්ජින් එක කායකට දාගමු. අද එපිසෝඩ් එකේ එන්ජින් එක ගලව ගන්න එක. ඉතින් බලමු ටැග් ගාලා ගිහලා අද මොකද වෙන්නේ කියලා. ඕකේ. පළවෙනි ස්ටෙප් එක තමයි මුළු අපි එන්ජින් එකම ඩීජෝල් කරගන්න ඕනේ. ඒ කියන්නේ එන්ජින් ඔයිල්, ට්‍රාන්ස්මිෂන් ඔයිල්, එතකොට කූලන්ට්, එතකොට ඔයාලා මේ ගියර් බොක්ස් එකකින් දාක් ක්ලච් ෆ්ලුයිඩ්, එතකොට පවර් ස්ටීරින් ෆ්ලුයිඩ්, AC ගෑස් වල නම් AC ගෑස් මේකේ AC ගෑස් නෑ. දරනකොට ඒගොල්ලෝ අයින් කරලා දුන්නේ මොකද AC ගෑස් නිකන් අයින් කරන්න බෑ. ඒක ඉලීගල්. ඒගොල්ලෝ අයින් කරලා තමයි දුන්නේ දරනකොට කායකේ. ඉතින් ඒකට අයින් කරගන්න ඕනේ. මම මුලින්ම කායක ජැක් කරලා පටන් ගන්නවා. ජැක් කරලා කාය උස්සගෙන යට ඉඳන් පටන් ගන්නකොට ලේසි. ඕගොල්ලෝ මම උඩින් පටන් ගන්න පුළුවන්. උඩ දෙන්න අයින් කරලා ඒත් මම උස්සගෙන කායකේ රෝ දෙක කරලා හතර පස්සේ හොඳට එළිය වටනවා. වැඩේ කරන්න ආස හිතනවා. ලේසි. ඉතින් කායක ජැක් කරන් ඩිවල් කරලා වැඩේ වටනවා. ඔයගොල්ලෝ මේ ගලවන හැම ක්ලිප් එකක්ම හැම බෝල්ට් එකක්ම පුළුවන් නම් කාර් එක ඇතුළේම ආයි දාලා තියන්න. ආයි ගලවපු දරනවා දාන්න නැත්තම් මේවා අන්තර වැඩ ගාලා ඉවර වෙද්දී හොයාගන්න මාර අමාරුයි. ඊට පස්සේ යන අඩුවෙන් තමයි දාන්න ඕනේ අපිට. පුළුවන් නම් මාක් කරලා තියාගන්න කොහෙන් හරි. ලේසි වැඩේ තමයි ගලවපු තැන් වලට මායි සෙට් කරගන්න එක. එතකොට ආයි සෙට් කරද්දී මාර ලේසි. engine oil, gearbox oil, coolant, හරි ඔයිල් ටික දාගත්තට පස්සේ ඊළඟට මම කරන්නේ මෙන්න මේ ඩවුන් පයිප් එක ගලවලා අයින් කරගන්න එක. සාමාන්‍යයෙන් අපි එන්ජින් එක උඩින් ගන්න ඕනේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් Honda engine ලේසිම කායක උස්සලා ඒ කියන්නේ හොයිස්ට් එකේ දාලා කායක උස්සලා එන්ජින් එක යටින් එළියට ගන්න. ඒනට මට හොයිස්ට් එකක් නැති හින්දා අපි මේ කරන්නේ මිදුලේ හින්දා මට කායක ගන්න වෙන්නේ. ඒ කියන්නේ එන්ජින් එක එළියට ගන්න වෙන්නේ එන්ජින් ෆ්‍රේම් එකෙන්. ඒ කියන්නේ උඩින්
ඉතින් අපිට මෙතනින් කැට්ටෙන් ගලවගෙන මේ පයිප් එක හෙඩ් හවුස් වලින් මෙතනින් ගලව ගන්න වෙනවා. ඉතින් මෙන්න මේ පයිප් එක තනිකරම ගලවගෙන අයින් කරගමු. හරි ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපේ මෙන්න මේ ඩ්‍රයිව් ෂාෆ්ට් එක ගලව ගන්න එක. ෂාෆ්ට් එක ගලව ගන්න මෙතන තියෙනවා 32 mm නට් එකක්. මෙන්න මේ නට් එක ගලව ගන්න ඕනේ. එතකොට ෂාෆ්ට් එක වෙන් වෙනවා හබ් එකෙන්. ඊට පස්සේ අපි මෙන්න මේ නකල් එකත් එක්ක තනිකර හබ් එක ගලව ගන්න ඕනේ. මේ යට කන්ට්‍රෝල් ආර්ම් එකේ මෙන්න මෙතන තියෙනවා මම හිතන්නේ 17 mm ඕගොල්ලන්ට පේන විදිහට නට් එකක් මෙන්න මේ නට් එකෙන් මෙන්න මේ නට් එක ගලව ගත්තට පස්සේ අපිට පුළුවන් තනිකර හබ් එක පිටින් එහෙම ඇදලා ගන්න එළියට. ඊට පස්සේ ඩ්‍රයිව් ෂාෆ්ට් එක වෙන් වෙනවා හබ් එකෙන් එළියට වැටෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් ප්‍රයි බාය ගන්න නැත්නම් ෆ්ලැට් ස්ක්‍රූ ඩ්‍රයිව් එකක් දාලා මෙතනින් පොඩි පුෂ් එකක් දුන්නාට පස්සේ තනිකර ඩ්‍රයිව් ෂාෆ්ට් එක එළියට එනවා. ඊට පස්සේ අපිට තනිකර මේක එළියට ගන්න හම්බෙන්නේ නැහැ. මොකද ඒක හිර වෙනවා ගිහිල්ලා මෙන්න මෙතන ආම් එකේ අපේ ෂොක් එකේ නැත්නම් ස්ට්‍රට් එකේ මෙන්න මෙතන යට ආම් එකේ මේ ආම් එක හොන්ඩ් වල ගලව ගන්න පුළුවන්. මෙතන 17 එතකොට උඩ තියෙනවා මොකද 13 or 12 නට්ටයක්. ඒ නට් එක ගලව ගත්තට පස්සේ අපිට මේක පොඩ්ඩක් විකල් කරලා මෙන්න මේ ආම් එක අපිට එළියට ඇදලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඩ්‍රයිව් ෂාෆ්ට් එක නිකම්ම එළියට එනවා. left and right දෙකම එකම පොසිෂන් එකේ කරන්න තියෙන්නේ. ඉතින් ටක් ගාලා අපි ඩ්‍රයිව් ෂාෆ්ට් එකත් එළියට ගමු. අපි යටින් කන්ට්‍රෝල් ආර්මයෙන් ගලව ගන්න ෆුල් ට්‍රයි එකක් දුන්නේ ගලවෙන්නේ නැහැ. දැන් උඩින් පොඩ්ඩක් ගලවලා බලනවා. යටින් වැඩි අපි අනම්මනම් කරන්න යන්නේ නැහැ. මොකද ඒ ඇන ගොඩක් පරණයි. ඒක බෙන්ඩනවා ඊට පස්සේ. උඩින් අපි තට්ට දාලා ගලවනවාද කියලා. නැත්තම් ආයි යටින්ම බලමු. උඩින් ගලවනවාද යටින් ගලවනවාද කොහෙද නකල් එක වෙන් කරගන්න ඕනේ. හබ් එක මෙහෙට ගන්න පුළුවන් විදිහට මම ඉස්සෙල්ලා කිව්වා වගේ. බලමු. උඩින් ගලවනොත් වැඩේ ලේසි. උඩින් ලේසි. උඩින් ගලව ගන්න. ඕගලන්ට මේ එළියට ගන්න අමාරු වගේ හිතනවා නම් ස්ට්‍රීම් රැක් එක ගලවලා අයින් කර ගන්නත් පුළුවන් මෙතනින්. මම හිතන්නේ ඒක ඕන වෙයි කියලා බලමු. ඕකේ. සල් එක ඕකේ. දැන් අපිට ඉතින් ගියර් බොක්ස් එකෙන් එළියට දා ගන්න එච්චරයි. ඕකේ. එක එක්සල් එකක් අවුට්. හරි එක්සල් දෙක ගලවලා පස්සේ අපි කරන්න යන්නේ මෙන්න මේ පින් එක ගලව ගන්න එක. මේක තමයි ගියර් බොක්ස් එකට සෙට් කරලා තියෙන ලින්ක් එක. මේක කරේම shift එකට තමයි යන්නේ. එක මෙන්න මේ ලින්ක් එකක් තියෙන සපෝට් එකට මේ ලින්ක් එක තමයි ගියර් shift වෙන්න අපි පාවිච්චි කරන්නේ. මෙන්න මෙතන පින් එක තමයි ගලව ගන්න අමාරු මේක. මෙන්න මේ පින් එක. මේකට බිච් පින් කියලා කියන්නේ. එච්චරට ගලවන්න අමාරුයි. මේක ගලව ගත්තට පස්සේ ගියර් බොක්ස් එකයි කාර් එකයි කිසිම සම්බන්ධයක් නැහැ. ඊට පස්සේ අපිට තියෙන්නේ යටින් එන්ජින් මවුන්ට් එක ගලව ගන්න. ඊට පස්සේ යට වැඩ ඔක්කොම ටික ඉවරයි. ඊට පස්සේ අපිට උඩ වැඩ ටික පටන් ගන්න තියෙන්නේ. ඉතින් ටක් ගාලා මේ පින් එක ගලව ගමු. අමාරුවෙන් හරි එක් වෙලන් කී එකක් නැත්නම් මොකක්ම හරි Tamanට තියෙන කට්ටක් වගේ දෙයක් දාලා තට්ටුවක් දැම්මම පස්සේ උඩ පැත්තට මේක පොඩ ගැලවෙනවා. ඉතින් ටක් ගාලා මේක ගලව ගමු. ගොඩක් YouTube වීඩියෝස් වල කියලා දෙනවා මෙන්න මේ මම මේ මෙතන මේ සපෝට් එකට තියෙන ලින්ක් එකෙන් ගලවගත්ත ඇනේ මම මේකට තට්ටුවක් දාන්න එතකොට නිකම්ම ගැලවෙනවා කියලා අපි එහෙම කරලා බලන්න යන්නේ. එහෙනම් කීකෙන් තට්ටුවක් දැම්මා හරියට ගැලවුණේ නැහැ. මෙන්න බාන්නේ. ඕකේ යට වැඩ ටික ඔක්කොම ඉවරයි. දැන් තියෙන උඩ ටික බලන්න අපිට. යට එන්ජින් මවුන්ට් ඔක්කොම හදිනවා. වැඩ ටික ගලව ගත්ත නෑ මම. මොකද මම ආයෙ යටට යන්න ඕනේ මේ රේඩියේටර් හෝස් එක පොඩ්ඩක් ගලව ගන්න. ඒකින්ද සේෆ් හින්දා මම පොඩ්ඩක් එන්ජින් මවුන්ට් විතරක් තිබ්බා. උඩ අපි ගලව ගන්න යන්නේ මම AC කන්ඩෙන්සර් එක ගලවගෙන අයින් කර ගන්නවා. මොකද ඊට පොඩ්ඩක් ඕන එන්ජින් බේ එකේ. පස්සේ කියන්නම් මොකද කියලා. AC lines, AC condenser, AC compressors ඔක්කොම ගලවලා අයින් කර ගන්නවා වාහනේ තියන්නේ. AC කරලා.
රේඩියේටර් එක ගලවලා අයින් කරගන්න මොකද එන්ජින් එක උඩින් ගත්ති වැදලා ඩැමේජ් වුණොත් එහෙම රේඩියේටර් එක මං ගාව නෑ වෙන එකක් නා ඉන්ටෙක්ටර් එකක් තියෙනවා ඒ වගේ එකක් ගන්න බෑ මේකට එච්චරයි ඉතින් උඩ ඔක්කොම ටික එන්ජින් එකට කනෙක්ෂන් තියෙනවා ඔක්කොම ගලවගමු බ්‍රේක් ෆ්ලුයිඩ් එහෙම තියෙනවා ක්ලච් ෆ්ලුයිඩ් ටිකයි පවර් ස්ටියරින් ෆ්ලුයිඩ් එක අපි යවාගමු මුලින්ම ඉතින් ඒක යවාගෙන ටග්ගල පටන් ගමු ලොකෝස්සක් වහින්න එන්නේ හොඳටම සීතලයි ඉතින් ටක් ගාලා වැඩි ඉවරයක් කරමු අලුත් කොහමද එන්ජින් එක කොහොමද එළියට මේ Civic Engine බියවට තියෙන ලොකුම ඉඩක් ගන්න ගොඩක් වෙලාවට එයා ඉන්ටේක් එකේ දැක්කම කොච්චරක් ඉඩක් ආවද ඔක්කොම පේනවා දැන් අපිට මේ ඔක්කොම ඔක්සර් ඉන්ක්ලූඩ් වෙන දේවල් අපි පස්සේ එන්ජින් එක දාගෙන කෝල් ඉන්ටේක් එක ගහමු ලස්සන නැවැත්තෙන් ඉස්සරහට බලමු මොනවද වෙන්නේ කියලා ඉන්ටේක් එක අවුට් දැන් අපි එළියට ගමු රේඩියේටර් එක ready මේ වයරින් එක කොහොමද සෙට් කරන්න මෙතන හිතන්න බලන්න මොකුත් නෑ චැසියයි එන්ජින් එකයි කනෙක්ට් වෙන හැම දෙයක්ම ගලවලා අයින් කරගන්න තියෙන්නේ ෆිල් ලයින් එක මෙතනින් ගලව ගන්න ෆිල්ටර් එක ගාමින් ගලේසි ලේසි විදිය 17 එතන ඔසල් දෙයක් තියෙනවා බලාගෙන ගලව ගන්න ඕනේ දෙකම හරියට ගැලවෙන විදියට ලයින් එකක් ගන්න ඕනේ හරියට හරි ඔසල් දෙකම තියා ගන්න ඇස්ලරේටර් කේබල් එක ගලව ගමු ඇස්ලරේටර් කේබල් එකත් අවුට් ඊළඟට AC ලයින් එක AC කන්ඩෙන්සර් එක ගලව ගමු අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ කාර්යයක් කරනවා නම් AC ගෑස් එක අනිවාර්යයෙන්ම අයින් කරලා ඉන්න පොඩක් ඩේන්ජරස් එකපාරට ඔයගොල්ලෝ අනේ අම්මා කරවල එකපාරට එක මුන් පදින්න පුළුවන් ඇවිල්ලා අනිත් එක ඉලීගල් මෙහෙනම් නිකන් ඇට්මොස්ෆියර් එකට රිලීස් කරන ගෑස් එක අනිවාර්යයෙන්ම ගෑස් රිලීස් කරලා ඉන්න මං ගානම් මැෂින් යන්නේ නැහැ ආවලට ගෑස් ටැංක් එකට ගන්න පුළුවන් පොඩි කම්ප්‍රෙසර් එකක් තියෙනවා ඒකෙන් රිලීස් කරන්න පුළුවන් මොනවද තියාගන්න AC වැඩ කරන්න කලින් AC ගෑස් ටික අනිවාර්යයෙන්ම අයින් කරලා ඉන්න AC condenser out. හරි AC line එක out. අප power strain එකෙන් hose ටික අයින් කරගමු. ඊට පස්සේ ගොඩක් දුරට වැඩ ටික ඉවරයි. මේ අයින් කරන බැටරි ට්‍රේ එක මේක අයින් කරගන්න මොකද අපිට යටින් තියෙන වයරින් එකේ වයරින් එකේ ප්ලග් එක ගලව ගන්න දෙන්නේ නැහැ බැටරි ට්‍රේ එකත් එක්ක බැටරි ට්‍රේ එක යටින් තියෙන එක හරි අපි දැන් අවසානට අවිල්ලා තියෙන්නේ මෙන්න මේ වයරින් හානස් තමයි ගලව ගන්න තියෙන්නේ මේක කිසිම සොකට් එකක් ප්ලග් එකක් කොහෙවත් නැහැ මේ කැලෙම ECU එකටම කැලින් යනවා ඇතුළට ඩෑෂ්බෝඩ් එකට අපිට දැන් ECU එකේ යටින් ECU එකකින් ගලවගෙන තමයි ඒක ගලව ගන්න වෙන්නේ වෙන විදිහක් නෑ මම බැලුවා අපි ගලවුවට පස්සේ සාමාන්‍ය වෙන විදිහක් හම්බෙයි එහෙම වලට අපිට වෙන්නේ හරි අතුෙන් ගිහිල්ලා ඩෑෂ්බෝඩ් එකට ගිහිල්ලා ECU එක වගේ ගලවලා ECU එකෙන් අපි මේ වයර් ආනස් එක එළියට ගමු ඊට පස්සේ අපිට පුළුවන් එන්ජින් එකකින් ඒක ගන්න. හරි අවසානට ළඟා වෙලා ආදී ටක් ගාලා වැඩ ටික කරගමු. ඊට ළඟයි. ටක් ගාලා. වරින් එක වෙච්ච අපිට ටික අතේ පැත්තෙන් හරි වරින් එක හරි මේක අපි දැන් ෆයර් වෝල් එකෙන් හැපැත්තෙන් එළියට ගමු.
හරි වයරින් එකත් ඔක්කොම හරි. දැන් කිසිම තැනකින් කිසිම දෙයක් සම්බන්ධ වෙලා නැහැ එන්ජින් එකට. දැන් තනිකර එන්ජින් එකේ තියෙන එන්ජින් මවුන්ට් වලින් විතරයි. මම මෙතන තියෙනවා. යා බොක්ස් එකේ ඒක ගලව ගම නැත්තම් මේක වැදලා ඕක ඊට කැල්ල ගියාට පස්සේ ආයෙ හොයන්න අමාරුයි. ඒ කියවල කැලි. හරි අපි දැන් එන්ජින් මවුන්ට් එක ගලව ගමු. සීක් එකේ වම එකයි දකුණ එකයි ගියර් බොක්ස් එකට එකයි ඊට පස්සේ AC කම්ප්‍රෙසර් එක ගාලා එක එන්ජින් මවුන්ට් එකයි පිටිපස්සේ එක එන්ජින් මවුන්ට් එකයි තියෙනවා. මුලින්ම පිටිපස්සේ එන්ජින් මවුන්ට් අපේ හීටර් හොස්ට් එක ගලවන්නේ නැහැ නේද? අපි එන්ජින් එක උඩින් ක්‍රේන් එකෙන් ගන්න හින්දා මම අප මවුන්ට් එක තියෙනවා ඔක්කොම බොටම් ටික ගලව ගන්නවා. ඊට පස්සේ අපිට තව බලන්න පුළුවන් එන්ජින් එක පොඩ්ඩක් විකල් කරලා මොනවද තව සෙට් කරලා දෙනවා නම් තව සෙට් කරන කැලේ මොනවද කියලා. ඒකට තව කනෙක්ට් කරලා අපිට මතක වෙච්ච කැලේ මොනවද කියලා. හරි ටක් ගාලා අර බෝල්ට් එක ගලවගෙන එරට රින් කළා. ඒක රූට් ටික ගලව ගමු. අන්න මෙන්න මේ එන්ජින් මවුන්ට් එක ඕල්ලෝ B series වල D series එන්ජින් ගලවනකොට මෙන්න මවුන්ට් මෙතන තියෙන මෙන්න මේ ක්ලිප් එකත් අනිවාර්යයෙන්ම ගලව ගන්න. අනිත් එක මෙන්න මෙතන අනිවාර්යෙන් නට් එක ගලව ගන්න. මේක ගලව ඇති. ඒගොල්ලෝ මේක ගලව ගන්න මොකද පස්සේ එන්ජින් එක දාද්දි මෙන්න මේ බටය වල රැඳෙනම එන්ජින් මවුන්ට් එක කියලා හරි කරදරේ. ඒක හින්දා මේ එන්ජින් මවුන්ට් එක තනිකර ගලවලා අයින් කරගන්න. මෙතන මේක මතක පන්න ගන්න. ටක් ගාලා මේක ගලවමු. අය මේ ගලවන හැම එන්ජින් මවුන්ට් එකෙන් බෝල්ට් මේ වගේ කාඩ්බෝඩ් එකක් අරගෙන පුළුවන් නම් පන්ච් කරලා පියා ගන්න. එතකොට වැඩ ඉවර වෙද්දි අපි කොච්චර හිතුවම මේක මතක තියෙනවද මතක තියෙන්නේ නැවට කවදාවත් ඒක හින්දා වැඩේ කළාට පස්සේ බෝල්ට් ටික මාරුවට නැතුව ගානට හරි මවුන්ට් එකට හරි විදිහට දාගන්න පුළුවන්. පොඩි කාඩ්බෝඩ් කරලා ගන්න හිතගත්ත පස්සේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඕකේ next one. හරි පිටපස්සේ එන්ජින් මවුන්ට් එක හරි දැන් මේ දෙපැත්තෙන් එන්ජින් මවුන්ට් එක ගලව ගමු. ඒත් යටපැත්තේ මේ ගියර් බොක්ස් සෙට් එකයි මෙන්න මේ AC කම්ප්‍රෙසර් එකයි. AC කම්ප්‍රෙසර් එකේ මෙන්න මෙතන එන්ජින් මවුන්ට් එක ගලව ගන්නකොට AC කම්ප්‍රෙසර් එක ගලව ගන්න වෙනවා. ඒකට 12 බෝල්ට් ටිකක් තියෙන්නේ. AC කම්ප්‍රෙසර් එකත් එක්කම එතකොට අපිට එන්ජින් මවුන්ට් එක ගලව ගන්න පුළුවන්. AC කම්ප්‍රෙසර් එකත් හරි අපි ඔක්කොම එන්ජින් මවුන්ට් එක ගලවගත්තා. දැන් උඩ එන්ජින් මවුන්ට් විතරයි තියෙන්නේ. මෙහෙම එන්ජින් එක දැන් ඔයාලා විතර ගලවලා තියෙනවා. මොනවද සම්බන්ධ වෙලා තියෙනවා නම් කොහෙට හරි බලන්න පුළුවන්. ඔක්කොම ටික ගලවලා ඉවරයි. අපිට දැන් තියෙන්නේ එන්ජින් කරන්න දාලා එන්ජින් එක උස්සලා ගන්න. අපි කාය පහත් කරගන්න ඕනේ. මොකද එන්ජින් කරන්නේ මේකන තියස්සලා ඊට පස්සේ එන්ජින් එක ගන්න අමාරුයි. කාය පහත් කාට පස්සේ එන්ජින් රේසින් එකට ගන්න පුළුවන්. අපි කායක ආයි අපිට විල්සෙට් දාන්න පුළුවන්. වේට් දාලා පහත් කරගමු. පහත් කරලා ගානට එන්ජින් එක එල්කිට ගමු. මම සීට් බෙල්ට් එකක් යූස් කරන වල ගන්න මේක උස්ස ගන්න. කැඩෙන්නේ නැහැ මොනවාවත් හයියයි. ඕගොල්ලන් නැත්තම් එන්ජින් ක්‍රේන් එකේ මෙන්න දන් වලක් හරි චේන් එකක් හරි මොකක් මාරු දෙයක් පාවිච්චි කරගන්න පුළුවන්. හරි ඔන්න ඉතින් ඔය විදිහට අපි එන්ජින් එක ලේට ගත්තා. දවසක්ම ගියා වැඩේට. ඉතින් අද විසෝඩ් වෙන මෙච්චරයි. ඇතිනේ.
එපිසෝඩ් එක මෙච්චරයි. ඊළඟ එපිසෝඩ් එකෙන් ටැග් ගාලා හම්බෙමු. අනිත් එන්ජින් එක හැවතේ තියෙනවා. මේක නගට දැම්මා. අපි ඊළඟ එපිසෝඩ් එකෙන් ගියර් බොක්ස් එක වෙන් කරගෙන ක්ලච් එක කොහොමද කියලා බලලා ක්ලච් එක හොඳට නැත්නම් ක්ලච් එකක් දාලා අලුතෙන් මේ ගියර් බොක්ස් එක අලුත් එන්ජින් එක සෙට් කරගන්න ඕනේ. ඉතින් දැන් කොහොමද කළුවරයි. ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බ වෙනකම් ඕගොල්ලන්ට ජය වේවා.